අයිබෝවන් ළමයි ටීචර් පේනවද? අයිබෝවන් ටීචර්. අද පොඩ්ඩක් පන්තිය පරක්කු වුණා, ලින්ක් එකේ පොඩි ප්‍රශ්නයක් වෙලා. යාලුවෝ හැමෝටම ලොග් වෙන්න කියන්න පුළුවන් තරම් ඉක්මනට. පුතේ ඔයාලගේ යාළුවෝ හැමෝටම කියන්නේ ඉක්මනට ක්ලාස් එකට ජොයින් වෙන්න කියලා, ක්ලාස් එක දැන් පටන් ගත්තා කියලා. හා ටීචර්. හරි. ළමයි ඉතින් වැඩ කරාද ගිය සතියේ? වීඩියෝ සම් කරගන්න බලන්න ටීචර් පේන්නේ නැහැ ඔයාලව. ළමයි ගිය සතිය කරපු ඒවා බලාගත්තද? කොහමේ ළමයි? ළමයි ටික නැද්ද? අපි ආවේ නැහැ. හාම 30යි ඉන්නේ, වෙන්දට එනවානේ 50ක් 60ක්. තව විනාඩි දෙකක් විතර බලමු ළමයි. ඔයාලගේ යාළුවන්ටත් කියන්නේ ඉක්මනටම ලොග් වෙන්න කියලා, ක්ලාස් එක පටන් ගන්නවා කියලා. සර් නෙවෙයි ටීචර්. මොකද්ද පුතේ? ළමයි ඉතින් ටර්ම් ටෙස්ට් එහෙම තිබ්බද ඉස්කෝලේ? ඉස්කෝලේ ගියාද ළමයි? ටර්ම් ටෙස්ට් එහෙම තිබ්බද පුතේ? ඔව් ටීචර්. ආ ලේසිද? ඉස්කෝලේ ගියාද ලැබු? ලේසිද? මාර්තුවල තියෙන්නේ ලේසි ටීචර්. මාර්තුවල තියෙන්නේ. ළමයි 35ක් ඉන්නවා. අපි එහෙනම් ක්ලාස් එක පටන් ගමු, නැත්නම් තවත් පරක්කු වෙන නිසා. ආයුබෝවන් හැමෝටම. ආයුබෝවන් මෑම් ටීචර්. හරි. ආයුබෝවන් හැමෝම. පුළුවන් හැමෝම වීඩියෝ ඔන් කරගන්න. එතකොට ටීචර් පේනවා ඔයාලා වැඩ කරනවාද නැත්නම් වෙන වැඩද කියලා. හරිද? හරි. අපි එහෙනම් බලමු. අපි පාඩම් පටන් ගන්න කලින් අද අලුතින් ආපු ළමයි ඉන්නවනะ, රේස් හෑන්ඩ් කරන්න බලන්න. අලුතින් ආපු ළමයි ගීත් ම හරි ගීත් මා හරි? ගීත් මද ගීත් මද? ගීමිත. ආ ගීමිත නේ. ගීමිත අලුතින් දාවේ? ඕ මිස්. ආ හරි. අපි බලමු ක්ලාස් එක කරගෙන විදිහ මං කියන්න. ඒ පාඩමේ අදවසත්වලට ටීචර් ඔයාලගෙන් ප්‍රශ්න අහනවා. හරිද? ඒ වගේම මම දැන් ගිය සතියේට කලින් සතියේ කරපු පාඩම් වලින් සමහර වෙලාවට ඔයාලට කියන්න නැතුවත් ප්‍රශ්න අහනවා. හරිද? ඒ නිසා හැමෝම ක්ලාස් එක වෙලාවට හොඳට අහගෙන ඉන්න ඕන. ටීචර් කියන දේවල් වලට හොඳට සවන් දෙන්න ඕන. වෙන වැඩ කරන්න නැතුව පාඩම හොඳට අහන් ඉන්න ඕන. හරිද? එහෙනම් පුතේ අපි බලමු. අපි ගිය සති මං හැමෝම දැන් එහෙනම් මියුට් කරනවා. අපි පාඩම් පටන් ගන්න හදන්නේ. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ටීචර්ට චැට් බොක්ස් එකට මැසේජ් එකක් දාන්න. හරිද? තේරෙන්නේ නැති තැනක් තියෙනවා නම්, ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් චැට් බොක්ස් එකට ඒ මැසේජ් එක දාන්න. ටීචර් එතකොට ඔයාලට උත්තර දෙන්නවා. හරි.
අපි එහෙනම් පන්තිය පටන් ගමු. අපි පුතේ ගිය සතියේ ඔහු මෙන්න මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම් ඉස්සෙල්ලම. අපි ගිය සතියේ දෙවැනි පාඩමත් පටන් ගත්තා. හරිද? හැමෝටම පේනවද ස්ක්‍රීන් එක? මට විනාඩියක් දෙන්න ළමයි ස්ක්‍රීන් එක පේනවද ළමයි ටීචර් ෂෙයා කරලා තියෙන එක? ශාකිරා ඔව් මැඩම් ශාකිරා ස්ක්‍රීන් එක පේනවද පුතේ ටීචර් ෂෙයා කරලා තියෙනවා? ඔව් මැඩම් පේනවා. හරි. හරි. Thank you පුතේ. හරි. අපේ පුතේ ගිය සතියේට කලින් සතියේ ඒ කියන්නේ අපේ පළවෙනි දවස අවුරුද්දේ අපි පටන් අරගෙන පළවෙනි පාඩම ඉවර කරා. ඉවර කරලා අපි ගිය සතියේ පළවෙනි පාඩම ඉවර කළා. අලුතින් අපි පාඩමක් පටන් ගත්තා බුදු සිරිතේ විශිෂ්ට ලක්ෂණ කියන පාඩම. හරිද? ඉතින් අද අලුතින් ආපු ළමයිනුත් ඉන්න නිසා මම මේ පාඩමේ මූල ටික පොඩ්ඩක් පැහැදිලි කරනවා. පැහැදිලි කරන්න කලින් අපි පොඩි ප්‍රශ්න හතරකට උත්තර ලියමු අද. හරිද? ළමයි උත්තර දෙන්න හොඳ? අපි අපි කරපු පළවෙනි පාඩමේ මම ඔයාලට චූටි ප්‍රශ්න ටිකක් දෙනවා. මම ඔයාලට කය කාලක් දෙනවා මේ ප්‍රශ්න ටිකට උත්තර ලියන්න මුලින්ම. හරිද? හා නේද ළමයි? හා ටීචර්. හා මිස්. හරි. හරි. මේ තියෙන්නේ මම ඔයාලට පළවෙනි පාඩමෙන් දෙන ප්‍රශ්න හතරක්. ඒ ප්‍රශ්න හතරට මම ඔයාලට දැන් වෙලාව 5:46යි. 5යි මම ඔයාලට විනාඩි 15ක් දෙන්නම් උත්තර ලියන්න මේ ටිකට. විනාඩි 15කුත් වැඩි. මම විනාඩි 10ක් දෙන්නම්කෝ ලියන්න බලන්න. අපි බලමු ලියලා නැත්තම් තවත් වෙලාව දෙන්නම්. හැමෝම මේ ටිකට දැන් උත්තර ලියන්න පටන් ගන්න. හැමෝටම පැහැදිලි. මොකද්ද පුතේ? ප්‍රශ්නත් ලියනවද? ප්‍රශ්න ලිව්වොත් ඔයාලට වෙලා යයි නේද? උත්තර ලියන්න ටීචර් මේක ගෲප් එකට දානවා. ඒ නිසා උත්තර ලියන්නකෝ පිළිතුරු ලියන්න කියලා දාලා 1 2 3 4 දාලා උත්තර ලියන්න. හරිද? ටීචර් ප්‍රශ්න ටික ගෲප් එකට දානවා. අලුතින් ආපු ළමයි අච්චු පොත බලාගෙන ලියන්න කමක් නැහැ. අලුතින් ආපු ළමයි දෙන්නයි ඉන්නවද? ඒ දෙන්න අච්චු පොත බලාගෙන ඉන්න අනිත් ළමයි හොර කරන්නේ කොහොමද? මම කියන්නේ හොඳ ළමයි වගේ. අච්චු පොත නැහැ නේ මිස් නමේ වසලේ. අලුතින් දාවේ පුතා. ඔව්. ටීචර් අච්චු පොත දාන්නම් මේ ग्रुप එකට ग्रुप එකෙන් ගන්න. ඒ වගේම පුතේ අපි කලින් දවස් දෙකේ කරපු රෙකෝඩින්ග්ස් පාඩම් වල රෙකෝඩින්ග්ස් තියෙනවා මේ iLearning app එකේ iLearning වෙබ්සයිට් එකේ. හරිද? ඒ වෙබ්සයිට් එකෙන් ඒව ඩවුන්ලෝඩ් කරගෙන කලින් කරපු පාඩම් බලන්න. හරිද? ටීචර් අච්චු පොත දාන්න ग्रुप එකට. හරි. හැමෝම දැන් උත්තර ලියන්න පටන් ගන්න. පුතේ අච්චු පොත ටීචර් ගෲප් එකට දැම්මා ඕන අය ගන්න.
පෙළපොත දාලා තියෙන පුතේ ඔයාලගේ group එකට අලුතින් ආපු හරි තවමත් පෙළපොත ළඟ නැති ළමයි හරි ඉන්නවා නම් ඒක අරගන්න. හැම දරුවෙක්ම තමන්ට මතක විදිහට උත්තර ලියන්න නිමේෂ ලියලා ඉවරයිද ලියලා ඉවර ළමයි දාන්න බලන්න chat box එකට message එකක් ලියලා ඉවර නම් අනිත් ළමයි හිමීට ලියන්න තව විනාඩි 5ක් තියෙනවා කෞෂි ලියලා ඉවරයි. තව කවුද ඉවර? සවිත ලියලා ඉවරද? ලියලා ඉවරයි ටීච්. හා හරි බොහොම හොඳයි. එහෙනම් තව විනාඩි 2ක් තියෙනවා. අනිත් ළමයිනුත් ලියන්න බලන්න ඉක්මනට. ඉෂාර මදුෂාන් ඉෂාර මදුෂාන් පුතේ කො ඉෂාර ගියාද පැතුම් ලක්මල් පැතුම් ලියලි වරද මට ඇහෙන්නේ නැද්ද? පැතුම් ලක්මල් ලියලි වරද? නෑ ටීචර්. එහෙනම් ඉක්මනට ලියන් තව විනාඩියක් දෙන්න.
මේක පුතේ ටෙස්ට් එකක් නෙමෙයි මම ඔයාලගේ ඔයාලා පාඩම් කරලාද බලන්න ගිය සතිය කරෝ පාඩම අහන් හිටියද බලන්න නිකන් ඔයාලගේ මතකය අලුත් කරන්න දෙන එකක් තව විනාඩියයි දෙන්න හැමෝම ලියන්න වෙලාව ඇති කෝ බලන්න ළමයි ලිව්වද උත්තර දෙන්නේ ලිව්වද ළමයි ඔව් ටීචර් හරි අපි එහෙනම් දැන් එක එක්කෙනාගෙන් අහමු ප්‍රශ්න වලට උත්තර අපේ පළවෙනි ප්‍රශ්නේ පුතේ බුදුරජුන් තම අවසාන වස් කාලය ගත කළේ කොහිද බුදුරජුන් තම අවසාන වස් කාලය ගත කළේ කොහිද इनोद्य मट किया बलन उत्तरे वेलुवनम ग्रामे अन्न हरी बुद्धराजानन वहांसे थमान वहांसे गे अवसान वस्काले गतकले बेलुव किया ग्रामे हरी हमोम हरी इडली हुआ दे उत्तरे ओ टीचर ओ टीचर होमो होंदाई लामाई हमोम होंदाई ने हरी එහෙනම් එකට හරියක් දාගන්න හැමෝම. හරි. එහෙනම් අපේ මිස් පළවෙනි උත්තරේ මොකද්ද පුතේ? පළවෙනි එකට උත්තරය ආයි. බේලුව. බේලුව නම් ග්‍රාමය. ඔයාලට මතක නැද්ද? බේලුව ග්‍රාමය. බේලුව නම් ග්‍රාමය. හරි මම. මොන්නේ? හරි හරි එහෙනම් කමක් නැහැ බේලුව නම් ග්‍රාමයේ තමා බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ අවසාන වස් කාලය ගත කළේ හරිද හරි අපි යමු ඊළඟ ප්‍රශ්නට අයියෝ ටීචර්ගේ ලැප්ටොප් එක ස්ටක් වුණා හරි ඊළඟ ප්‍රශ්නේ බුදුරජුන් හට අවසාන වරට දාණය පිරුණමුවේ කවුරුන් විසින්ද මං අහන කෙනා විතරක් උත්තර දෙන්න මට බුදුරජුන්ට අවසාන වරට දාණය පිරිනමුවේ කවුරුන් විසින්ද පැතුම් ලක්මාල් පුතා මට කියන්න බලන්න ඒකට උත්තරේ චුන්ද ඕ කද කර්ම පුත්‍රයාගේ අන්න හරි චුන්ද කර්මාර පුත්‍රයා හැමෝම එකට උත්තරේ ලිව්වද? ඔව් ටීචර්. හැමෝගෙම උත්තරේ හරිද? ඔව් ටීචර්. හරි. දෙවැනි ප්‍රශ්නෙට උත්තරේ තමා පුතේ චුන්ද කර්මාර පුත්‍රයා. හරි. අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට යමු. අවසාන බුද්ධ වචනය සඳහන් කරන්න. අවසාන බුද්ධ වචනය. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ සේ පිරිනිවන් පාන්න කලින් භික්ෂු සංඝයා අරබයා කිව්ව අවසාන බුද්ධ වචනය ඒකට මට උත්තරේ දෙන්න වත්මි නෙලූෂා වත්මි නෙලූෂා නැද්ද ළමයි අහගෙන නෙමෙයිද ඉන්නේ වත්මි නැහැ වගේ जननी अशिंसना आशिंसना जननी को मिला मैं नैने सविता अशेन कियान बलान पुते බුදුරජාණන් වහන්සේගේ අවසාන බුද්ධ වචනේ කියන්න බලන්න පුතා මහණෙනි කරුණාවෙන් ඔබ අමතමි
සියලු සංස්කාර ධර්ම නැසෙන සුළුය එබැවින් අපමාව දුකින් මිදීම පිණිස කුසල් ධර්ම සම්පූර්ණ කරන්න යයි බුදුරජාණන් වහන්සේ වදාළසේක අන්න හරි අන්න එහෙම තමා සම්පූර්ණ උත්තරයක් ලියන්නේ බොහොම හොඳයි පුතේ හරිද මහ පි උත්තරේ පුංචි කෑලි නෙමේ සම්පූර්ණ උත්තරේම කියන් ලියන්න ඕන ඔන්න මන් දැන් ආයි පාරක් සවිතර කියන උත්තරේ කියන්න කියලා හැමෝම අහගෙන ලියා ගන්න හොඳ සවිතායි කියමුද උත්තරේ යාළුවන්ට ඇහෙන්න මහණෙනි කරුණාවෙන් ඔබ අමතමි සියලු සංස්කාර ධර්ම නැසෙන සුළුය එබැවින් නොපමාව දුකින් මිදීම පිණිස කුසල් ධර්ම සම්පූර්ණ කරන්න යයි බුදුරජාණන් වහන්සේ වදාළසේක අන්න හරි විනාඩියක් දෙන්නම් ලියන්න බැරි වෙච්ච ළමයි ඒකට උත්තරේ ලියන්න අනිතයි ලිව්වද උත්තරේ මිස් ආපහු පොඩ්ඩක් කියන්නකෝ ඔව් ටීචර් ලිව්වා ඔව් ටීචර් හා ඔහොම ඉන්න මම ඒක ඔයාලට අච්චු පොතේ තියෙන තැනත් පෙන්වන්න ආ මේ තියෙන්නේ ඔන්න අච්චු පොතේ තියෙනවා ඔන්න ටීස හයිලයිට් කරලා ලියා ගන්න හරි ලියන්න බලන්න විනාඩියක් දෙන්නම් ටීචර් लिया गत्ता ने इधर लामाई अभी इलाग प्रश्न टे आमुद्र ये लवा क्या ने अंतिम प्रश्ने बुद्ध राजानं वाहन से तीरी निवान पैवे उन वाहन से टे किनाम बीए हिद हाँ बुद्ध राजानं वाहन से उन वाहन से टे वायस किए दिद तीरी निवान पैवे एक टे मन असू वे दी आन्न हरी लामाई हम असू वे दी उत्तर उत्तर टीचर हरिम सतुटी अद पाड़ मत हेम हंगिन लमाई हेमोम हरिम हरी अद अद पाड़न अभी पुते गीय सत पलवी पाड़ इवर करला देवनी पाड़मे चूटी को कला हरिद अलुती मिंदु प्रश्न अद उत्तर देना අපි එහෙනම් බලමු අපි පුතේ ගිය සතියේ මේ දෙවෙනි පාඩම පටන් ගත්තා හරිද දෙවෙනි පාඩමේ කතා කරන්නේ අපි බුදු සිරිතෙහි විශේෂ ලක්ෂණ ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ චරිතයෙන් බුද්ධ චරිතයෙන් අපිට ගන්න පුළුවන් බුද්ධ චරිතය දකින්න පුළුවන් විශිෂ්ට ගති ලක්ෂණ තමයි අපි මේ පාඩමෙන් පටන් කතා කරන්නේ හරිද අපි ගිය සතියේ කතා කළා ආදර්ශවත් බව කියන ගති ලක්ෂණය ගැන අපි ගිය සතියේ කතා කළා නේද සමන්දී මතකද ඔව් ටීචර් මතකයි හා මතකයිනේ හරි අපි එදා කතා කළා බුදුරජාණන් වහන්සේගේ ආදර්ශවත් බව නායකයෙක් වුණාම තමන්ගේ අනුගාමිකයන්ට අවවාද උපදෙස් දෙනවා විතරක් නෙමෙයි තමනුත් ආදර්ශවත් වෙන්න ඕනේ කියලා බුදුරජාණන් වහන්සේගේ චරිතයෙන් අපිට ගන්න පුළුවන් ගති ලක්ෂණයක් කියලා අපි කතා වුණා එහෙනම් අපි අද දෙවනි ගති ලක්ෂණී ඉඳන් කතා කරගෙන යමු. ළමයි හැමෝම හොඳට අහගෙන ඉන්න ඕන. හරිද? දෙවනි ගති ලක්ෂණී තමා චරිතවත් බව. මොකද්ද පුතේ චරිතවත් බව කියන්නේ? ආ හරි. මං කාට හරි කියවන්න දෙමු අපි. ගීත්ම ගීමිත අලුතින් ආපු පුතා. කියවන්න බලන්න මං මේ කියන තැන එකට. ගීමිත මෙතනට වෙනකන් කියවන්න බලන්න. රාගයෙන් දේශයෙන් මෝහයෙන් පිරුණු ලෝකයක ජීවත් වන අයෙකුට
සුළුවෙන්හෝ තම චරිතයට හානි පමුණු වන බලවේග වලට මුහුණ දීමට සිදුවේ. එතැම් පුද්ගලයෝ රහසි ගතව අකුසල ක්‍රියාවන්හි නිරත වෙති. නමුත් බුදුරජාණන් වහන්සේ රහසින්වත් පව් නොකළසේක. අන්න පුතේ අහගෙන නේද හිටියේ හැමෝම. සමහර මිනිස්සු ඉන්නවා එයාලා සමාජයට පෙන්වන්නේ එක දෙයක්, නමුත් එයාලගේ ඇතුළාන්තය තව දෙයක්. නමුත් බුදුරජාණන් වහන්සේ රහසින්වත් පව් කළේ නැහැ. බුදුරජාණන් වහන්සේගේ ඒ සැබෑ චරිතයමයි බුදුරජාණන් වහන්සේ සමාජයට පෙන්වුවේ. ඒ කියන්නේ පුතේ බුදුරජාණන් වහන්සේ හරිම චරිතවත්. බුදුරජාණන් වහන්සේගේ චරිතය හරිම පිරිසිදුයි. උන්වහන්සේ චරිතවත්. හරිද? ඉතින් බුදුරජාණන් වහන්සේ රහසින්වත් පවක් කළේ නැහැ. කෙලෙස් වලින් බර වෙච්ච සමාජයක මේ සමාජ පුතේ ඕන තරම් වැරදි කරන පුංචි වැරදි වැරදිම තමයි. හරිද? අපි පුංචි කූඹියක මැරුවත් මම මේ සතාව මරණවා කියලා හිතලා ඒ චේතනාවෙන් මැරුවොත් ඒකත් පුතේ පවක්. ඔයාලගේ අම්මට තාත්තට ඕරෝනවා, අම්මටයි තාත්තටයි සමහර වෙලාවට කේන්ති ගිහිල්ලා බයිනවා. ඒවත් පවු නේද පුතේ? ඒවත් පව්. ඉතින් ඒ වගේ වැරදි වලින් පිරිච්ච සමාජයක බුදුරජාණන් වහන්සේ කවදාවත් වැරදි කළේ නැහැ. රහසින්වත් වැරද්දක් කළේ නැහැ. උන්වහන්සේ හිතින් වගේම ක්‍රියාවෙනුත් හරි දේවල් කරලා චරිතවත් පුද්ගලයෙක් විදිහට තමයි බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ චරිතය පවත්වාගෙන ගියේ. ඉතින් පුතේ ඔන්න මේක කියලා තියෙනවා, මාර දූවරුන්ගේ රංගනය හා මාගන්ධයාගේ සරාගී ක්‍රියාකාරකම් අභියස විරාගික වූහ. මාර දූවරුන් කවුද? අපිට තියෙනවා මේක 7 වසරේ 8 වසරේ පොතේ. ළමයි ටීචර් පොඩ්ඩක් මියුට් වුණා, සෝරි. මේ ලීව් වුණා ටීචර්ගේ මේ ප්‍රශ්නයක් ඇවිල්ලා, සෝරි. තප්පරයක් දෙන්න පුතේ. හරි, මට ළමයි කියන්න බලන්න මාර දූවරු කවුද කියලා. ළමයි දන්නවද මාර දූවරු ගැන අපිට තිබ්බා? වැරදි එක. තප්පරයක් දෙන්න. මාර දූවරු ගැන තිබ්බා අපිට අපි 8 වසරේ පාඩමේදී. මේ සවින් දාලා තියෙන උත්තරේ පුතේ, මාර දූවරු තමා තණ්හා, රති, රඟා. සවින් බොහොම හොඳයි. උත්තරේ දාලා තිනවා චැට් බොක්ස් එකට. තණ්හා, අරති, රඟා කියන්නේ මාර දූවරුන්ට. හරිද? ඉතින් පුතේ මේ මාර දූවරුන්ගේ රංගනයේ ඉදිරියේවත් මාගන්ධයාගේ සරාගී ක්‍රියාකාරකම්. මං දැන් පුතාලට කියලා දෙන්නම් මාගන්ධයාගේ ක්‍රියාකාරකම් මොනවාද කියලා. මාගන්ධිස්සවගේ කතාව අහලා තියෙන ළමයි ඉන්නවා නම් අත් උස්සන් බලන්න. අහලා නැද්ද? එහෙනම් ටීචර් ඔයාලට කියලා දෙන්න. පුතේ, ඉතින් බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කාලීන සමාජයේ හිටියා මාගන්ධයා කියලා බමුණෙකුයි බැමිණියකුයි. හරිද? මේ මාගන්ධයා කියන බමුණටයි බැමිණියටයි හිටියා මාගන්ධයා කියලා ලස්සන රූසපුවක් තියෙන කුමාරිකාවක්, දූ කුමාරිකාවක්. ඉතින් පුතේ මේ මාගන්ධයා තමන්ගේ රූසපුවෙන් හරියට උද්දච්ච වෙලා හිටියේ. තමන් ලස්සන නිසා මාගන්ධයා හිටියව තමන්ට මේ ලෝකේ ඕනම දෙයක් කරන්න පුළුවන් කියලා. ඉතින් පුතේ ලස්සන විතරක් තිබ්බට ලෝකේ අපිට දිනන්න ඇතිද? ලස්සන තිබ්බහම අපිට හැමදේම ලැබෙනවද? ළමයි ඇහෙනවද ටීචර්? නැහැ.
ලස්සන විතරක් තිබිලා මදි නේද? ඉතින් මේ මාගන්දියා කියන බැමිණිය හිතුවේ තමන් ලස්සන නිසා තමන්ට ඕන කෙනෙක්ව ළඟා කරගන්න පුළුවන්. තමන් කැමති හැමදේම තමන්ට ගන්න පුළුවන් කියලා. නමුත් පුතේ ඒක එහෙම වුණේ නැහැ. මාගන්දියා හිතුවා බුදුරජාණන් වහන්සේවත් වශී කරගන්න පුළුවන් කියලා. නමුත් පුතේ බුදුරජාණන් වහන්සේ මාගන්දියාවට මවල පෙන්වා අපේ ශරීරය කවදා හරි කුණු කයක් වෙලා දිරලා යනවා කියලා. ඉතින් පුතේ බුදුරජාණන් වහන්සේ එක මේ මාගන්දියා බමුණ බැමිණිය වෛර බැඳගත්තා. ඔන්නෝක තමා මාගන්දියා බැමිණියගේ කතාව. හරිද? ඒ කතාව තව ඉස්සරහට තියෙන කොටස්. ඒක ඔයාලට ඉස්සරහට ඉගෙන ගන්න පුළුවන්. මම ඔයාලට අදහසක් දෙන්න තමයි මේක කිව්වේ. ඉතින් ඒක අපිට ගන්න තියෙන ආදර්ශය මාගන්දියා කියන බැමිණිය කොච්චර ලස්සන කාන්තාවක් වුණත් බුදුරජාණන් වහන්සේ විරාගික වුණා. බුදුරජාණන් වහන්සේ තමන්ගේ හිත පාලනය කරගත්තා. උන්වහන්සේ ඒ ලස්සනටවත් රැවටුනේ නැහැ. හරිද? ඉතින් පුතේ ඊට පස්සේ තව තියෙනවා මේකේ අක්කෝස භාරද්වාජ අග්ගික භාරද්වාජ වැනි බ්‍රාහ්මණයන් හා පුතේ මේ අක්කෝස භාරද්වාජ අග්ගික භාරද්වාජ කියන්නේ පුතේ බ්‍රාහ්මණයෝ. හරිද? බ්‍රාහ්මණයෝ කියන්නේ ඒ කාලේ වෙන ආගම් අදහපු පුද්ගලයෝ තමයි බ්‍රාහ්මණයෝ කියන්නේ. හරිද? ඉතින් මේ බ්‍රාහ්මණයෝ බුදුරජාණන් වහන්සේ ඉදිරියට ඇවිල්ලා නොයෙක් ප්‍රශ්න නගලා බුදුරජාණන් වහන්සේගේ බුද්ධාගම මේ බුද්ධ ධර්මය ගැටලුවට නැගුවා. හරිද? බුදුරජාණන් වහන්සේට අක්‍රෝෂ පරිභවය කියන්නේ බුදුරජාණන් වහන්සේට බැන්නා. නමුත් පුතේ බුදුරජාණන් වහන්සේ කවදාවත් තමන් වහන්සේට එහෙම බැන්න කෙනෙක්ට ආපස්සට ගහලා බැනලා කෑ ගහලා අපහාස කරලා එහෙම කරේ නැහැ. බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ චරිතවත් බව මෙනෙහි කරමින් තමන් වහන්සේගේ චරිතවත් බව ලෝකෙට පෙන්වමින් උන්වහන්සේ මේ අක්කෝස භාරද්වාජ අග්ගික භාරද්වාජ වගේ බ්‍රාහ්මණයන්ට මොකද්ද කරේ? මෛත්‍රී කළා, හරිම ඉවසීමෙන් උත්තර දුන්නා. උන්වහන්සේගේ චරිතවත් බව බුදුරජාණන් වහන්සේ එන්නේ එහෙම තමයි ප්‍රදර්ශනය කළේ. ඉතින් පුතේ ඊට පස්සේ තව තියෙනවා චින්චි මානවිකාවගේ පරිභව හමුවේ බුදුරජාණන් වහන්සේ ද්වේෂ සහගත නොවීය. චින්චි මානවිකාවගේ කතාව නම් ඕගොල්ලෝ දැනගන්න ඕන. මොකද දහම් පාසලේ අපිට පොඩි කාලේ මේක උගන්වනවා. දන්න ළමයි අත උස්සන්න බලන්න චින්චි මානවිකාවගේ කතාව. වීඩියෝ එකෙන් මට අත උස්සලා පෙන්නන්න චින්චි මානවිකාවගේ කතාව දන්න කෙනෙක්. දන්නේ නැද්ද කවුරුත්? ඉනෝද්‍ය දන්නවද? නෑ මැඩම්. පසිඳු දන්නවද? පසිඳු නෑ ටීචර්. එහෙනම් ටීචර්ම කියලා දෙන්නම්කෝ ආඩි චින්චි මානවිකාවේ කතාව. හරිද? පුතේ චින්චි මානවිකාව කියන්නේ ඒ කාලේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කාලීන සමාජයේ බුදුරජාණන් වහන්සේට අපහාස කරන්න පැමිණි කාන්තාවක්. හරිද? ඉතින් මේ චින්චි මානවිකාව බුදුරජාණන් වහන්සේ පුතේ ටීචර් විනාඩියක් දෙන්න. ඉතින් පුතේ මේ චින්චි මානවිකාව බුදුරජාණන් වහන්සේ බණ දේශනා කරන තැනකට දරු ගැබක් වගේ දරමිටියක් බැඳගෙන එනවා. ඒ කියන්නේ මොකද්ද? චින්චි මානවිකාව බුදුරජාණන් වහන්සේට චෝදනා කරනවා බුදුරජාණන් වහන්සේගේ චින්චි මානවිකාවට දරුවෙක් ලැබෙන්න ඉන්නවා කියලා. ඉතින් පුතේ මේ චින්චි මානවිකාව දරු ගැබක් විදිහට දරමිටියක් බඩේ බැඳගෙන බුදුහාමුදුරුවෝ ඉස්සරහට එනවා බුදුහාමුදුරුවන්ට අපහාස කරන්න. නමුත් පුතේ බුදුරජාණන් වහන්සේ මෙතනදි සැලුණාද? බුදුරජාණන් වහන්සේ කලබල වෙලා කෑ ගැහුවද? නැහැ. බුදුරජාණන් වහන්සේ හරිම ඉවසීමෙන් බලාගෙන හිටියා මොකක්ද වෙන්නේ කියලා. ඉතින් පුතේ මේ විදිහට චින්චි මානවිකාව දරු ගැබක් විදිහට මේ දරමිටිය බැඳගෙන ඉtti එතෙන්ට පුතේ එනවා මීයේ කැවිලා අර බැඳගෙන ඉන්න රෙදිපටි ඔක්කොම ලිහනවා. හරිද? ඉතින් ඒ ලිහුවාම චින්චි මානවිකාවගේ බොරුව මුළු හැමෝම ඉස්සරහා එළි වෙනවා.
හරිද ඒත් එක්කම බුදුරජාණන් වහන්සේට වෙච්ච අපහාසයත් ඉබේම නැති වෙලා යනවා ඉතින් පුතේ අපිට ඒකෙන් ගන්න තියෙන ආදර්ශය තමයි බුදුරජාණන් වහන්සේ බුදුරජාණන් වහන්සේට කවුරු හරි අපහාස කළා කියලා සැලුණද නැහැ නේද බුදුරජාණන් වහන්සේ සැලුණේ නැහැ උන්වහන්සේ හරිම ඉවසීමෙන් හරිම චරිතවත් විදිහට අනිත් ශ්‍රාවකයන්ට තමන් වහන්සේගේ අනිකුත් ශ්‍රාවකයන්ට ආදර්ශයක් වෙමින් චරිතවත් ලෙස එතන හැසිරුණා. තමන්ට ඒ චින්චිමාණිකාව එදා අපහාස කරා කියලා උන්වහන්සේ කෑ ගහන්න ගියවත් රණ්ඩු වෙන්න ගියවත් නැහැ. උන්වහන්සේ ඉවසුවා. අන්න ඒකට තමා පුතේ චරිතවත් බව කියන්නේ. ආ ඊට පස්සේ කියනවා මේ තුලින් පිළිබෙබු කරනුයේ බුදුරජාණන් වහන්සේගේ චරිතවත් බවයි. පద్මාකාර ජීවිතයයි ආ අපි දැන් බලමු මොකද්ද මේ පద్මාකාර ජීවිතය කියන්නේ කියලා පුතේ බුදුරජාණන් වහන්සේගේ පద్මාකාර ජීවිතය කියන්නේ පුතේ නෙළුම් මල් තියෙනව නේද නෙළුම් මල් පිපෙන්න කොහෙද හංසි මට කියන්න බලන්න නෙළුම් මල් පිපෙන්න කොහෙද හංසි मडवतुरे नेद बिले मडवतुरे अन्ना बहुम होंदाय हरिद नेलुम मल पिपेन पुते बिले मडवतुरे इतिम पुते मे नेलुम मल मडे इपदिला मडेन एलियट आवट नेलुम मले मड तियनाद नेलुम मले मड गैविला तियनाद नहे नेलुम मल हरिम लस्सनाय हरिम सुवद हमनो मडवतुर गंदाय नेद पुते मडवतुर सुगंधद නෑ මඩ වතුර ගඳයි ඒ උනාට පුතේ මඩ වතුරෙන් ඉපදෙන නෙළුම් මල් හරිම සුවඳයි අන්න ඒ වගේ තමයි අපේ බුදුරජාණන් වහන්සේ හරිද කුසල් අකුසල් අකුසල පිරුණු සමාජයක වැරදි කරන මිනිස්සු ගොඩාක් ඉන්න සමාජයක තමයි බුදුරජාණන් වහන්සේ ඉපදුනේ හරිද නමුත් බුදුරජාණන් වහන්සේ අකුසල කරන සමාජයක අකුසල කරාද ආ පුතේ නැහැ උන්වහන්සේ කවදාවත් අකුසල කරේ නැහැ අකුසලයන්ගෙන් පිරුණු සමාජයක බුදුරජාණන් වහන්සේ කිසිම අකුසලයක් කරන්නේ නැතුව නෙළුම් මලක් වගේ පිපිලා හිටියා කුසල් දහම් රැස් කරමින් උන්වහන්සේ නෙළුමක් වගේ පිපුණා අන්න ඒ නිසා තමා පුතේ බුදුරජාණන් වහන්සේට අපි උන්වහන්සේට පద్මාකාර ජීවිතයක් තිබ්බ කියලා කියන්නේ මොකද්ද නෙළුම් මල මඩෙන් ඉපදිලා සුවඳ විහිදුවනා වගේ බුදුරජාණන් වහන්සේ අකුසල් පිරුණු සමාජයක ඉපදිලා කුසල් දහම් රැස් කරලා බුද්ධත්වයට පත් වුණා. අන්න ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ජීවිතය පద్මාකාර ජීවිතයක් කියලා අපි හඳුන්වනවා. හරි. දැන් හැමෝම පොතේ ලියන්න පద్මාකාර ජීවිතය යනු කියලා. පద్මාකාර ජීවිතේ අනු කියලා ලියන්න हरी दलियन नेलुम मलक नेलुम मलक मडेन इपिद නෙළුම් මල මඩෙන් ඉපිද සුවඳ විහිදුවනසේ නෙළුම් මල මඩේ ඉපිද සුවඳ විහිදුවනසේ බුදුරජාණන් වහන්සේද
බුදුරජාණන් වහන්සේද? අකුසල පිරි සමාජයක කුසල් ධර්ම පැතිරවීය කුසල් ධර්ම පැතිරවීය අකුසල පිරි සමාජයක කුසල ධර්ම පැතිරවීය හරි නිමේෂා නිමේෂා යාළුවන්ට පොතේ ලියාගත්ත එක නෙළුම් මලක් මඩෙන් ඉතිද සුවඳ විහිදුවනසේ බුදුරජාණන් වහන්සේද අකුසල පිරි සමාජයක කුසල් ධර්ම පැතිරවීය. බොහොම හොඳයි. පසිඳු අද ක්ලාස් එකට පරක්කු වෙලා දාවේ. ඔව් ටීචර්. ගෙරුවා මෙහෙට. එහෙමද? එහෙනම් කලින් කරපු එක රෙකෝඩින් එකෙන් බලන්න. හා ටීචර්. හරි. හරි ඊට පස්සේ පුතේ මෙම නිකලල් චරිතය සමකාලීන මෙන්ම නූතනයේ බොහෝ දෙනාගේ ඇගයීමට පත් වී ඇත. ඉතින් පුතේ බුදුරජාණන් වහන්සේගේ මේ චරිතවත් බව නිසාම සෑම දෙනාම බුදුරජාණන් වහන්සේගේ චරිතය ඇගයීමට ලක් කළා. හරි මන් දැන් ඔයාලට චූටි ප්‍රශ්නයක් දෙනවා. අපි දැන් මේක කතා කළා බුදුරජාණන් වහන්සේගේ චරිතවත් බව පෙන්වන ස්ථාන කීපයක්. හරිද? උදාහරණයක් විදිහට මේ අක්කෝස භාරද්වාජ මාර දුවරුන්ගේ රංගණය මාගන්දියාගේ සරාගී ක්‍රියාකාරකම් ඒ වගේ තැන් කීපයක් අපි කතා කළා. හරි මම දැන් ප්‍රශ්න අහන ප්‍රශ්නේ ලියා ගන්න පොතේ හැමෝම ප්‍රශ්නයක් හොඳේ මේක බුදුරජාණන් වහන්සේගේ බුදුරජාණන් වහන්සේගේ තුර්ෂා පුතේ ප්‍රශ්නයක්ද? තුර්ෂද? ප්‍රසන්න කළා නේද? හරි. බුදුරජාණන් වහන්සේගේ චරිතවත් බව බුදුරජාණන් වහන්සේගේ චරිතවත් බව පිළිබිඹුවන අවස්ථා කීපයක් ලියන්න බුදුරජාණන් වහන්සේගේ චරිතවත් බව පිළිබිඹුවන අවස්ථා කීපයක් ලියන්න. හරි. මෙන්න මේ ඡේදේ තියෙනවා අවස්ථා කීපයක්. දැන් ටීචර් කියලා දුන්න ඔයාලට දෙතුන් පාරක්. හරි. කියවන ගමන් ලියන්න බලන්න හැමෝම උත්තරේ. විනාඩි 2ක් විනාඩි 3ක් දෙන්නම් උත්තරේ ලියන්න බලන්න. ඉනෝද්‍යා ප්‍රශ්නයක්ද තුව? මැඩම් මගේ සිග්නල් කට් වුණා. අනේ ආයෙත් අර චින්චි මාණිකාවගේ කතන්දරේ කියලා දෙන්නකෝ මැඩම්. හා ටීචර් දැන් ප්‍රශ්නයක් දීලා තියෙන පුතා ප්‍රශ්න ලියාගත්ත නේද? ඉනෝද්‍යා ප්‍රශ්න ලියාගත්තද? ඉනෝද්‍යා
ටීචර් ප්‍රශ්නයක් ලියලා තියෙන පුතේ ප්‍රශ්නේ අපි සාකච්ඡා කරලා ඉවර වුණාම ටීචර්යි කියලා දෙන්නම් මන් දීපු ප්‍රශ්න හරි එහෙනම් ප්‍රශ්නෙට උත්තර ලියන්නකෝ අපි උත්තරේ සාකච්ඡා කරලා මං ආයි කියන්නම් කතාව විනාඩි දෙකක් දෙනවා හැම ළමයෙක්ම ලියන්න බුදුරජාණන් වහන්සේගේ චරිතවත් බව පිළිපදවන අවස්ථා දෙකක් හරි වෙලාව ඇති අපි බලමු නෙත්මිනි නෙත්මිනි දුව කියන්න බලන්න මට එක අවස්ථාවක් නෙත්මිනි පුතා මට එකක් කියන්න බලන්න මාරදුවරුන්ගේ රංගනය ආ බොහොම හොඳයි බුදුරජාණන් වහන්සේ මාරදුවරුන්ගේ රංගනය හැමුවේ සැලුනේ නැහැ අන්නේක බුදුරජාණන් වහන්සේගේ චරිතවත් බවට එක උදාහරණයක්. හරි. දැන් මට හෂාන් මලිඳු. හෂාන් කියන්න බලන්න තව එකක් මට. මාගන්ධියාගේ සරාගේ ක්‍රියාකාරකම්. ආ මාගන්ධියාගේ ක්‍රියාකාරකම් ඉදිරියේ බුදුරජාණන් වහන්සේ සැලුනේ නැහැ. උන්වහන්සේ විරාගිකව ක්‍රියා කළා. හරි. චමත් චමත් හිමාය හිමායද හිමායා චමත් කියලා තින් පුතේ අහගෙන නෙමෙයි දින්නේ මේ ළමයි වීඩියෝ ඔන් කරලා නැති ළමයි මං හිතන්නේ අහගෙන නෙමෙයි ඉන්නේ ඇහුවට උත්තර දෙන්නෙත් නැ ආ අපේ හෂිනි කියන්න බලන්න තව එක හෂිනි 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 නැද්ද හෂිනිත් නෑ වගේ කාගෙන්ද අපි අහන්නේ සුවනි සුවනි දුව මට තව එකක් කියන්න බලන්න මාගන්ධිකේ සරාගේ ක්‍රියාකාරකම් ඕ ඒක යාළුවේ කිව්වනේ තව එකක් කියන්න බලන්න පුතා වෙන එකක් අක්කෝස බාර වාජ අග්ගික බාරද්වාජරණි බ්‍රහ්මණයන්ගේ ආ බ්‍රහ්මණයන්ගේ ක්‍රියාකාරකම් අන්න හරි ඒකත් ලියන්න පුළුවන් අක්කෝස බාරද්වාජ අග්ගික බාරද්වාජරණි බ්‍රහ්මණයන්ගේ පරිභව ඒ අපහාස කිරීම ඉදිරියේ බුදුරජාණන් වහන්සේ සැලුනේ නැහැ ඉවසුවා චරිතවත් බව ප්‍රදර්ශනය කළා හරි මට අක්ෂානි තව එකක් කියන්න අක්ෂානි බය නැතු උත්තර දෙන්න අක්ෂානි බැරිද ආ අක්ෂානි ගියා එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට හමු සඳරු සඳරු පුතා කියන්න බලන්න සඳරු ලිව්වද උත්තර පුතේ උත්තර ලිව්වද ලිව්වා මැඩම් ආ කියන්න බලන්න උත්තරේ මාරදුවරුන්ගේ රංගනය මාගන්ධියගේ සරාගේ ක්‍රියාකාරකම් අභියස බුදුරජාණන් වහන්සේ විරාගිකව හැසිරුණා හරි බොහොම හොඳයි
බුදුරජාණන් වහන්සේට අපහාස කරන්න හරිද බුදුරජාණන් වහන්සේගේ නාමයට කැලලක් ඇති කරන්න දරු ගැබක් විදිහට දර මිටියක් බැඳගෙන එනවා තමන්ගේ බඩේ හරිද ඉතින් පුතේ නමුත් මේකෙන් බුදුරජාණන් වහන්සේට අපහාස කරන්න පුළුවන් වුණාද බැහැ බුදුරජාණන් වහන්සේ ද්වේෂ සහගත වෙලා කෑ ගහලා රණ්ඩු කරන්න ගියේ නැහැ උන්වහන්සේ ඉවසුවා ඉතින් පුතේ චින්චි මානවිකාව මේ කරන අපහාස දැක්ක ශක්‍ර දේවේන්ද්‍රයා කියන්නේ පුතේ දෙවියන්ට අධිපතියා ශක්‍ර දේවේන්ද්‍රයා මීයෙක්ගේ වෙස් වලාගෙන ඇවිල්ලා මීයෙකුගේ වෙස් වලාගෙන ඇවිල්ලා ශක්‍ර දේවේන්ද්‍රයා අර චින්චි මානවිකාවගේ බඩේ බැඳලා තිබ්බ දරමිටිය ලෙහලා බිමට හලලා දානවා එතකොට මොකෝ උනේ බුදුරජාණන් වහන්සේට අපහාස කරන්න ආව චින්චි මානවිකාව පැරදිලා එතනින් පලා යනවා ඉතින් පුතේ මෙහෙම පලා යදි චින්චි මානවිකාව බුදුරජාණන් වහන්සේට අපහාස කරපු පාප කර්මය නිසා අවීචී මහා නිරයට ඇදගෙන යනවා පුතේ මොකද්ද උනේ බුදුරජාණන් වහන්සේට අපහාස කළත් බුදුරජාණන් වහන්සේ ද්වේෂ සහගත ලෙස රණ්ඩු වෙන්න ගියේ නැහැ උන්වහන්සේගේ චරිතවත් බව පිළිබිඹු කරා ඉවසලා නමුත් අපහාස කරපු නිසා මේ චින්චි මානවිකාව අවීචී මහා නිරයට ඇදගෙන ගියා පේනවා නේද පුතේ අපි කාටවත් අපහාස කරන්න හොඳ නැහැ අපි හැමෝටම ප්‍රශ්න ගැටලු අපි හැමෝගෙම දුර්වලතා තියෙනවා අපි කාට හරි අපහාස කරන එක හොඳ දෙයක්ද අපිට වඩා දෙයක් නැති කෙනෙක්ට මොනවා හරි අඩුපාඩුවක් තියෙන කෙනෙක්ට අපහාස කරන එක හරිම පෞසිද්ධ වෙන වැඩක් පුතේ අපි කවදාවත් එහෙම කරන්න හොඳ නැහැ හරිද මොකද කියනවා නම් තව කෙනෙක්ට අපහාස කරනවා කියන්නේ අවීචී මහා නිරයට යන තරම් අපාගත වෙන තරම් පාප කර්මයක් නේද ළමයි හැමෝම ඒ නිසා කවදාවත් කිසිම කෙනෙක්ට අපහාස කරන්න එපා හරි අපි එහෙනම් පාඩමේ ඊළඟ කොටසට යමු අපේ තුන්වෙනි කොටස තමා යථාවාදී තථාකාරී බව හා යථාකාරී තථාවාදී බව මේකේ පුතේ අදහස යථාවාදී තථාකාරී කියන්නේ කියන දේ කරන ගුණය ඒ කියන්නේ පුතේ මම පුතාලට කියනවා මම මේක කරනවා මම මේක කරනවාමයි හරිද නමුත් මම මේක කරන්න නැතුව ඉන්නවා ඒක හොඳ දෙයක්ද ඔන්න මම උදාහරණයක් විදිහට ගම්මුකෝ අපි අපේ මින්දුල ගම්මුකෝ මින්දුල මට කියනවා ටීචර් මම ඊළඟ දවසේ හෝම්වර්ක් සේරම කරගෙන එනවයි කියලා ඒ වුණාට මින්දුල කරන් එන්නේ නැහැ ඒක හොඳ වැඩක්ද නැහැ හරිද නමුත් බුදුරජාණන් වහන්සේ පුතේ යම් දෙයක් කරනවා කිව්වොත් බුදුරජාණන් වහන්සේ ඒ දේ අනිවාර්යෙන්ම කළා මෙන්න මේකට කියනවා යථාවාදී තථාකාරී ගුණය කියලා. හැමෝම තරුවක් දාලා ලියන්න යථාවාදී තථාකාරී. මෙන්න ටීචර් හයිලයිට් කරනවා. යථාවාදී තථාකාරී ගුණය කියලා ලියන්න හැමෝම. ටීචර් හයිලයිට් කරලා තියෙන්නේ. පේනවා නේද? යථාවාදී තථාකාරී ගුණය හරි ඒක ලියලා චූටි ඉරක් ගහලා ලියන්න ඉස්සරහින් කියන දේ කරන ගුණය කියන දේ කරන ගුණය ටීචර් එකත් හයිලයිට් කරනවා යථාවාදී තථාකාරී ගුණය කියලා ලියලා ඉරි කෑල්ලක් ගහලා ඉස්සරහින් ලියන්න කියන දේ කරන ගුණය මේ පොත් ටීචර් හයිලයිට් කරලා තියෙන එක ලියන්න රේස් හෑන්ඩ් කළේ කවුද? පුතේ ප්‍රශ්නයක් නම් මේ chat box එකට දානවද? චින්චි මානවිකාව බුදුරජාණන් වහන්සේට අපහාස කරන්න හිතුවේයි. මම උත්තරේ දෙන්නම් මේක කරලා. අචිනි අහන්නේ අපේ. ළමයි ලිව්වද මේ යථාවාදී තථාකාරී ගුණය එක? ඔව් නම් ඔව් කියන් ටීචර් පේනවා ඔයාලා වීඩියෝ එකේ.
හරි ළමයි ලියලා පුතේ චින්චි මාණිකව බුදුරජාණන් වහන්සේට අපහාස කරන්න හිතුවේ ඒ කාලේ පුතේ බුදුරජාණන් වහන්සේ බුදු වුණාට ಭಾರತයේ තිබ්බ එකම ආගම බුද්ධාගම විතරද නෑ නේද නිගණ්ඨයෝ හිටියා බ්‍රාහ්මණයෝ හිටියා වෙන ඕන තරම් ආගම් තිබ්බා හරිද බුද්ධ කාලේ බුදුරජාණන් වහන්සේ බුදු වෙලා ඉද්දි තව බොහෝමයක් ආගම් තිබ්බා. ඉතින් මේ ආගම් වල අයට ඕන වෙලා තිබ්බා බුදුරජාණන් වහන්සේ බොරු. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ බොරුවක් කියලා ඔප්පු කරන්න. හරිද? ඉතින් මේ චින්චි මාණිකාවත් ඒ වගේ වෙනත් ආගම් වල අයව තමයි බුදුරජාණන් වහන්සේ වෙත එව්වේ. බුදුරජාණන් වහන්සේට අපහාස කරලා උන්වහන්සේගේ ධර්මයට මිනිසු ඇදෙන එක වළක්වන්න. අනේ ඒක තමයි ඒකට හේතුව උනේ. හරිද හරි හැමෝම ලියවනේ ද යථාවාදී තථාකාරී ගුණේ තේරුම කියන දේ කරනවා කියන එක තමයි යථාවාදී කර ගුණේ යථාවාදී තථාකාරී ගුණේ කියන්නේ ඊට පස්සේ පුතේ තියෙනවා කරන දේ කියන ගුණය යථාකාරී තථාවාදී ආ මොකද්ද යථාකාරී තථාවාදී ඒ කියන්නේ පුතේ මම මොකක් හරි දෙයක් කරනවා නම් මං ඒ දේ අනිවාර්යයෙන්ම කියලා ඉන්නවා මං කවදාවත් හොරෙන් දෙයක් කරන්නේ නැහැ අන්න ඒ වගේ තමයි බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ වස් කාලයට මොකක් හරි ග්‍රාමයකට වඩිනවා නම් ඒ කාටවත් හොරෙන් කරේ නැහැ බුදුරජාණන් වහන්සේ ඒ කරන දේ අනිවාර්යයෙන්ම කිව්වා බුදුරජාණන් වහන්සේ හැමදේම දේශනා කළා හරිද අන්නේ ගුණයට කියනවා පුතේ යථාකාරී තථාවාදී ගුණය කියලා මොකද්ද යථාකාරී තථාවාදී ගුණය කියලා හරි හැමෝම දැන් යථාකාරී තථාවාදී මේ රෝස පාටින් හයිලයිට් කරලා තියෙන්නේ අන්නේ කියලා චූටි රිකැලක් ගහලා ලියන්න කරන දේ කියන ගුණය අන්නේ ටීචර් හයිලයිට් කරා हशिनी शामिला हशिनी हशिनी शामिला नेद्द अहगेन्ने मेद इन्ने लामाई आ इन्ना हशिनी हशिनी म्यूट कलांद हशिनी वे नेती उनाने मत पेन्ने ना ටීචර් බේන්නේ අංගියා දුකද හරි ඔන්න පුතේ එහෙනම් යථාවාදී තථාකාරී කියන්නේ කියන දේ කරන ගුණය යථාකාරී තථාවාදී කියන්නේ කරන දේ කියන ගුණය ආ පුතේ දැන් කාලේ ඉන්න නායකයෝ අද සමාජයේ මේ රට පාලනය කරන නායකයෝගේ මේ ගුණේ තියනවද කියන දේද කරන්නේ පාලකයෝ ආ කවුද මේ කතා කරන්නේ පුතාව එහෙ නැතු ගියානේ කවුද කතා කළේ දැන් කමන්නේ අපි ඉස්සරහට යම් කරගෙන පුතේ අපේ නායකයෝන්ගේ තියනවා තමන් කියන දේ කරනවා කරන දේ කියනවා නෑ නේද පුතේ හරි නායකයෙක් නම් පුතේ අනිවාර්යෙන්ම කියන දේ ඒ විදිහට කරන්න ඕන තමන්ගේ අනුගාමිකයන්ට තමන් මත යැපෙන අයට මොකක් හරි පොරොන්දුවක් දුන්නා නම් මම මේ දේ කරනවා කිව්වා නම් ඒ දේ අනිවාර්යෙන්ම කරන්න ඕන පුතේ ඒක හරිම හොඳ ලක්ෂණයක් නායකයෙක්ගේ අනිවාර්යෙන්ම තියෙන ඕන ගුණාංක දෙකක් තමයි මේ යථාවාදී තථාකාරී කියන ගුණාංග දෙක. හරිද?
මේකට උදාහරණයක් තමයි පුතේ බුදුරජාණන් වහන්සේ ප්‍රථම රහත් 69ට දුන්න උපදේශය. හරිද? ආ මේකත් තියෙනවා අටවසරේ පොතේ. මතකය අත උස්සන්න බලන්න. බුදුරජාණන් වහන්සේ ප්‍රථම රහත් 69ට දුන්න. ආ ළමයි අත උස්සනවා මතකයි නේද ළමයින්ට? සවින් නිම්සර. ඔය අයියෝ මට සවින්ව මිස් වුණා. ආහරි දන්න කෙනෙක් මං කියන කෙනා කියන්න බලන්න සවින් අන්මියුට් කරලා මට කියන්න බලන්න බුදුරජුන් ප්‍රථම රහත් 69ට අමතලා කිව්වේ මොකද්ද දේශනා කළේ මොකද්ද මේ සාමින් වහන්සේලා දෙනමක් එකම වග මේ මග වඩින්න එපේ කියලා ආ අන්න හරි මොකද්ද තව දේවල් කිව්ව පුතේ ස්වාමින් වහන්සේ දෙනමක් එක මග නොයන්න මුල මැද අග සුන්දර වූ නිර්මල වූ ධර්මයේ දේශනා කරන්න ගම් නියම් ගම්හි වැඩම කරන්න කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රථම රහත් 69ට දේශනා කළා බොහොම හොඳයි සවින් හරිද ඉතින් පුතේ බුදුරජාණන් වහන්සේ එහෙම දේශනා කරලා උන්වහන්සේ ඒ ප්‍රථම රහත් 69 විතරක් වඩිනකම් බලාගෙන හිටියද නැහැ බුදුරජාණන් වහන්සේ ඒ තමන්ගේ රහත් 69ට කිව්වා වගේ බුදුරජාණන් වහන්සේ ගම් නියම් ගම් වල වැඩම කළා. උන්වහන්සේ තැන් තැන් වලට වැඩම කරලා ධර්මයේ දේශනා කළා. ඒ වගේම පුතේ බුදුරජාණන් වහන්සේ තමන්ගේ බුද්ධ ශාසනයේ ධර්මයේ දේශනා කරලා තිනවා යමෙන් ගිලනුන්ට උපස්ථාන කරයිද ඔහු බුදුරජාණන් වහන්සේට උපස්ථාන කළා වැණිය කියලා. හරිද බුදුරජාණන් වහන්සේ දේශනා කළා තිනවා කවුරු හරි කෙනෙක් ගිලනුන්ට ගිලනුන් කියන්නේ කවුද පුතේ ලෙඩ වුණාය නේද ආ ලෙඩ වුණායට උපස්ථාන කරනවා නම් කවුරුන් හරි ඒ කෙනා තමන් වහන්සේට උපස්ථාන කරනවා වගේ සමානයි කියලා ඉතින් පුතේ බුදුරජාණන් වහන්සේ එහෙම දේශනා කරලා බුදුරජාණන් වහන්සේ ඒ දේ නොකර හිටියද නැහැ පුතාලට මතකද දහම් පාසලේ පොඩි කාලේ උගන්වන පූතිගත්ත තිස්ස හාමුදුරුවන්ගේ කතාව මතක ළමයි ඉන්නවද ආ මට පේනවා සුවනි ඔව් කිව්වා සුවනි මතකද කතාව ඔව් ටීචර් ආ මොකද්ද පුතේ පූතිගත්ත තිස්ස හාමුදුරුවන් කතාවේ උනේ ඒ හාමුදුරුවන්ට කුෂ්ඨ රෝගයක් වැළඳුණා නැහැ හරි පූතිගත්ත තිස්ස හාමුදුරුවන්ට කුෂ්ඨ රෝගයක් වැළඳිලා තියෙද්දි බුදුරජාණන් වහන්සේ විසින්ම බුදුරජාණන් වහන්සේම වැඩම කරලා ඒ කුෂ්ඨ රෝගයට බෙහෙත් ගල්වලා හෝදලා පිරිසිදු කරලා පූතිගත්ත තිස්ස හාමුදුරුවන්ට උපස්ථාන කළා ආ පුතේ ඒ වගේම ඔන්න බලන්න බුදුරජාණන් වහන්සේ කිව්වා ගිලනුන්ට උපස්ථාන කරන එක හොඳ ක්‍රියාවක් කියලා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ ඒක ක්‍රියාවෙනුත් ඔප්පු කරලා පෙන්නුවා. ඒ කියන්නේ පුතේ යථාවාදී තථාකාරී කියන දේ කරා බුදුරජාණන් වහන්සේ. අන්න බුදුරජාණන් වහන්සේගේ ගුණාංගය පිළිබිබු වෙනවා එතනින්. හරිද? ඊට පස්සේ පුතේ බුදුරජාණන් වහන්සේ තව දේශනාවක් කළා. පුතේ ශික්ෂාපදයක් තියෙනවා හාමුදුරුවරුන්ගේ අටසිල්වලක් තියෙනවා විකාල භෝජනා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා. හරිද? මේ විකාල භෝජනා වේරමණී කියන්නේ ශික්ෂාපදෙන් පුතේ සමාදම් වෙන්නේ එක එක වෙලාවල් වලට. දවල් කාලයෙන් පස්සේ දවල් 12න් පස්සේ එහෙම නැත්නම් හිතිච්ච වෙලාවට ආහාර අනුභව කරන්නේ නැහැ කියලා. ඉතින් පුතේ බුදුරජාණන් වහන්සේ තමන්ගේ ශ්‍රවණයන්ට තමන්ගේ ආගමේ ඉන්නේ හාමුදුරුවරුන්ට ඒ විනය පනවලා බුදුරජාණන් වහන්සේ ඒක අනුගමනය කරන්නේ නැතුව හිටියද නැහැ පුතේ බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ ඒක දේශනා කරලා උන්වහන්සේත් ඒක ක්‍රියාවට නැංගුවා ඒ කියන්නේ කියන දේ බුදුරජාණන් වහන්සේ කළා මොකද්ද මහණෙනි මම ඒකාසන භෝජනය වළඳින්නි ඒකාසන භෝජනය වළඳන මම අල්පාබාද වලින් නිදුක් බව පැවැත්මද කාය බලය සුඛ විහරණයද දනිමි නුබලාද ඒකාසන භෝජනය අනුභව කරන්න ආ ඒ කියන්නේ මොකද්ද පුතේ පුතේ මේ ඒකාසනේ භෝජනය කියන්නේ හාමුදුරුවරු පුතේ දවල් දාණයෙන් පස්සේ දවල් 12න් පස්සේ දාණය වළඳනවද මින්දුල හාමුදුරුවරු දවල් 12න් පස්සේ දාණය වළඳනවද නැහැ පුතේ දවල් 12ට කලින් තමයි අපි බුද්ධ පූජාව තියන්නේ දවල් 12ට කලින් තමයි හාමුදුරුවරුන්ට දාණය පිළිගන්වන්නේ
पुते हामुद्रुवर दवल दुलहिं पासे दाने वालंदाने ने है नमुद गीलां पासे बोनवा पैन पैन वालंदनवा एवा करनवा हरिद दिन पुते मेकट तमा एकासन भोजने कियान्ने हरिद बुदुरजानन महंसे हामुद्रुवर उंटे देशना कला महाननी मे एकासन भोजने वालंदने का अल्पाबादाई कियान्ने आबाद अडु करनवा निदुग भवय कियान्ने निरोगी निदुग भव काय बलय एंगे सविशक्तिय सुख विहरणय එකට සුඛ විහරණයක් හොඳ සම්පතක් දෙන එක අන්න ඒක වැදගත් කියලා ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඔබ වහන්සේලාත් ඒකාසන භෝජනය අනුභව කරන්න කියලා. ඉතින් පුතේ එතනදිත් බුදුරජාණන් වහන්සේ කියන දේ කරලා පෙන්නුවා. කරන දේ කිව්වා. ආ බුදුරජාණන් වහන්සේ මෙතනදි මොකද්ද කරේ? උන්වහන්සේ ඒකාසන භෝජනය වළඳනවා ඔබ වහන්සේලාත් ඒ හොඳ නිසා එහෙම කරන්න කිව්වා. ආ ඒකෙන් කිව්වේ යථාකාරී තථාවාදී ඒ කියන්නේ කරන දේ බුදුරජාණන් වහන්සේ කිව්වා. ආ හරි. හරි. ළමයි දැන් මට ලියලා පුතේ ළමෙක් දාලා තින අපේ දානයකට ඇවිල්ලා වැළඳුවා කියලා. පුතේ මෙහෙමයි. ඒ බුදුරජාණන් වහන්සේ හැමදේම පුතේ බුදුරජාණන් වහන්සේ මේක කරන්නමයි ඕනි කියලා බල කරාද කවදාවත්? නැහැ. බුදුරජාණන් වහන්සේ ලෙඩක් දුකක් හැදුනොත් හදිසිම අවස්ථාවකදී මුකක් හරි ආබාධයක් තියෙනවා නම් බුදුරජාණන් වහන්සේ පවනවපු නීති වලින් උන්වහන්සේගේ ශ්‍රාවකයන්ව නිදහස් කරලා තියෙනවා. ඉතින් පුතේ හාමුදුරු නමකට මුකක් හරි අසනීපයක් තියෙනවා නම් පුතාල හිතනු ගෑස්ට්‍රයිටිස් වගේ තියෙනවා කියලා. ඉතින් පුතේ එහෙම තියෙන හාමුදුරු නමකට දවල් දාණය වළඳන් නැතුව ඉන්න පුළුවන්ද? දවල් දාණය මගහැරුණොත් නැහැ. ලෙඩේ වැඩි වෙනවා. ඉතින් පුතේ බුදුරජාණන් වහන්සේ ඒ වගේ තැන්වලදී උන්වහන්සේ පණවපු විනය නීති ලිහිල් කළා. හරිද? ආ හරි. ඔන්න දැන් මම ඒක විස්තර කළා. ළමයි දැන් යථාවාදී තථාකාරී බව හා යථාකාරී තථාවාදී බව කියන මාතෘකාව ලියන්න පොතේ. මාතෘකාව ලියන්න හොඳ ළමයි වගේ. මාතෘකාව ලියන්න හැමෝම පොතේ මේ යථාවාදී තථාකාරී බව හා යථාකාරී තථාවාදී බව කියන මාතෘකාව. ලියලා පුතේ ලියන්න එම ගුණය පිළිබිඹවන අවස්ථා කියලා දාලා කලින් කරා වගේම ඔයාලා තනියම ලියලා පෙන්නන්න. එම ගුණය පිළිබිඹවන අවස්ථා කියලා දාන්න. එම ගුණය පිළිබිඹවන අවස්ථා. හරි. ටීචර් විනාඩි දෙකක් දෙනවා මේ ඡේදෙන්. දැන් ටීචර් කියලා දුන්නානේ හොඳට. කියලා දීපු අයෙන් යථාවාදී තථාකාරී යථාකාරී තථාවාදී බව පිළිබිබුවන අවස්ථා ලියන්න මේ ඡේදෙන් හොයලා. විනාඩි දෙකක් දෙනවා ළමයින්ට මම. පුතාලා ගැටලුවක් තියෙනවා නම් chat box එකට දාන්න. හැමෝම ලියන්න මේ ගුණාංගයට උදාහරණ විදිහට ගන්න පුළුවන් දේවල් මම දැන් කියලා දුන්නා. ඡේදෙන් බලලා ලියන්න.